මෙයා පහසුවෙන් ඉන්න කියලා. Gol dari kitnya awal udah ya, Jangan deh kamu dikit karena kan dia mau dikit karena
ඔයා මුළු ජීවිත කාලෙම පස්තැවෙනවා. 80 ලිපියක් ලියන්න හිටපො මම ප්‍රොමෝෂන් එකක් එක්ක කිසි ඩිපාර්ට්මන්ට් එකට වෙන අපිට ආපු මැසේජ් එක. නැත්නම් මෙයාට අවුට්පුට් එක මෙන්න ඉන්පුට් එක මෙන්න. රයිට්. දැන් පුතා ඔයාලට ආපු මැසේජ් එක ලහිර සර්ගේ කළු පාට සරම ලස්සනයි. ලහිර සර්ගේ ගෙදර කහ පාට බල්ලා. පාට වෙලා කළු පාට මෙරිලා පහුව. ලහිරු සර් හරි. නමක් දුන්නා. ලහිරු සර්ගේ ගෙදර කළු පාට බල්ලා. මෙයා කහ පාට කරා මුලින්ම. ලහිරු සර්ගේ කළු පාට සරම ලස්සනයි. මම හරි අභිමාණයෙන් කියනවා මම මගේ ජීවිත කාලය ඇතුලේ කිසිම මත්ද්‍රව්‍යයක් පාවිච්චි කරන්නේ නැහැ. අම්මගේ තාත්තගේ ආදරේ වැඩි වගේ. තාත්තා. අම්මා. රයිට්. සාමාන්‍යයෙන් දුවලගෙන් එන්න ඕනේ තාත්තා කියලා. පුතාලගෙන් එන්න අම්මා කියලා. ඒක වහන්න ඕනේ කියලා මම ගත්තේ. මේ පසුව ඇවිල්ලා ඒ කොටසේදී විදපු එකෙන් මම මගේ දරුවා අද මෙතන නැති එක ගැන මම පසුතැවීමකට ලක් වෙනවා. මොකද මගේ දරුවාත් මෙතන ඉන්න ඕනේ. දරුවන්ට වගේම දෙමව්පියන් වන අපට මෙතන යම්කිසි පාඩමක් තිබ්බා. අපි යමක් ඉගෙන ගත යුතුව තිබ්බා. ඇත්තටම කාලීන මාතෘකාව අපිට අපේ අම්මා තාත්තා මතක් වුණා. ඇත්තටම මේ දෙලෙන්දා මේ වගේ වැඩසටහනක් කරලා අපිට නැවත අපේ මනස යොමු කරගන්න අවස්ථාවක් සලසා දීම ගැන ඇත්තටම ඔබතුමාට බෙහෙවින් ස්තුතියි. අද වැඩසටහන දහම් පාසල් දරුවන් වශයෙන් අපිට ගොඩක් වැදගත් වැඩසටහනක් වෙනවා. ඇත්තටම අපේ ජීවිතයට ලොකු අත්දැකීමක්. පාඩම් කරන්න කාලය වෙන් කරගන්නේ කොයි විදිහටද? ඒක කරන්නේ කොහොමද? ඒ නවයකට යන්න අපි කරන්න ඕනේ මොනවද? අපේ කාලසටහන කොයි විදිහට හදා ගන්න ඕනේ කියන එක ගැන අදහසක් දෙන්න. සරල ගොඩක් දිසුවි මම අද දන්නේවත් ගොඩක් ටික ගත්තා. ඉතින් මේ සෙට්ටත් ගොඩක් දිසුවි අපු ගන්නවට ගැටලුත් කියලා දුන්නා. තව මැජික් කියලා දුන්නා. හැමෝටම ස්තුතියි. අපි මෙච්චර පාඩම් ගන්න විදිහ දැනගෙන හිටියේ නෑ. මම දැනගත්ත අද මොකද ඇත්තට පාඩම් ගන්න කියලා. ඇත්තටම අද ගොඩක් හොඳ දේශනාවක් තමයි දුන්නේ. මොටිවේෂන් එකක්. අපිට අපේ අභියෝග ජයග්‍රහණය කරලා අපිට ශක්තිය කොහොමද අපේ අභියෝග කියන්නේ කියලා දෙයක් කියලා දුන්නා. බොහෝ වැඩසටහන් වලට මම සම්බන්ධ වෙලා තියෙනවා සුමිසර්ගේ. මේ වගේ වැඩසටහන් කරලා ඒ ලොකු පණිවිඩය හින්දා අද මම මේ ඉස්කෝලේ ප්‍රධාන ශිෂ්‍යයා වගේම ජීවිතයටත් බොහෝ දේවල් එකතු කරගෙන තියෙනවා. අපව සාමාන්‍ය විභාගයේ සඳහා ශිෂ්‍ය සාමාන්‍යතා ලබා ගැනීමට උනන්දු කරන්න ලැබෙන පිළිබඳ මම මාට ස්තුතිවන්ත වෙනවා. එවැනි අත්දැකීමක් මේ දරුවන්ට තාම වටිනවා. මට පෙනෙන හැම දරුවෙක්ම ඇහි කඳුළු වැටෙනවා. ඇත්තටම මටත් ඇහි කඳුළු වැටෙනවා. දුක හැමෝේ කඳුළු වෙන මිනිස්සු ලෝකේ හරි වටිනවා. එතකොට පුතේ අපි කෙටියෙම හිතන්න ඕන දේ තමයි අපි ඉගෙන ගන්න ඇයි කියන්නේ. දැන් අපි ඉගෙන ගන්න අපි පුංචි පන්ති වලදී එහෙම ඇයි ඔය ඉගෙන ගන්න කියලා අහුවොත් ලොකු වෙලා හොඳ රස්සාවක් කරන්න කියන එක කියන්නේ නේද? 6 පන්තියේ කරේව පුතේ ඉගෙන ගන්න කිව්වහම යාළුවා කිව්වා ඉතින් ලොකු වෙලා හොඳ රස්සාවක් කරන්න කියලා. මේ
මේ වගේ වැඩසටහන් තියන්නේ පවත්වන්නේ අපි ඔබේ ප්‍රතිඵලය කියලා ගන්නනේ. දැන් මේ වෙන්නපු ඒ දර්ශන වලින් දැක්ක දේවල් වලින් ඇත්තටම තේරුනේ අපි මේ දරුවන්ට අධ්‍යාපනය ලබා දීමට අපේ පැත්තෙන් අපි විශාල කැපකිරීමක් කරන්න ඕන කියන එක මට ඇත්තටම තේරුම් ගියා. දරුවන්ගේ හැසිරීම රටා එක්කම දරුවෝ හැසිරෙන විලාසයෙන් මම දැනගත්ත වැඩසටහන සාර්ථකයි කියලා. ඒ නිසා ඔබතුමාට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. ඔබතුමා මේ ගන්නා වෑයමට අම්මා තාත්තා කවුද අද සියල්ලම පිරීලා තියෙන සමාජයේ එවන් යුගයක ඔබතුමා මහා සම්පතක්. ළමයින්ට ගන්නවා නම් එක හැම දෙයක්ම තිබුණා ඔබතුමා වැඩේ හරියටම කරා. සුපිරි.